ළඟදී අපිට ආව හොඳම ප්‍රොජෙක්ට් එක. මේක මේ ටිකක් හිල් කන්ට්‍රි එකේ තියෙන ප්‍රොජෙක්ට් එකක්. මේක ටිකක් ඈතට යන්න ඕනේ. ඇවිදගෙනත් යන රංගල තියෙන්නේ ඇත්තටම. රංගල ඉඳලත් යන්න ඕනේ කිලෝමීටර් 6ක් 7ක් විතර යන්න ඕනේ කියලා පයින් යන්නත් ඕනේ. ඔය ඒතර මැටීරියල් ගැනීමේ ලොකු පාඩුවකුත් තියෙනවා. මේකේ තියෙනවා ඉන්ෆිනිටි පූල් එකක්. ඒ කියන්නේ එජ් එකේ ඉඳලත් තව මීටර සෝරි තව අඩි 10ක් එළියට පයින් පූල් එකක් තියෙනවා. කියන්නේ කන්ද මෙහෙම තියෙනවා, පූල් එක මෙහෙම ඉස්සරහට පැනලා තියෙනවා. ඉස්සරහට පැනලා තියෙනවා. ඒක ඉන්ෆිනිටි ලුක් එක ගන්න. පූල් එක කෙළවර ඉන්නකොට අනන්තේ පේනවා. අනන්තේ පේන විදියට. ඒ කියන්නේ ඒකේ view එකක් තියෙනවා සාමාන්‍ය 180 view එකක් වගේ තියෙනවා. ඒ කියන්නේ ඔව් මේකේ අපි පාවිච්චි කරේ මම පාවිච්චි කරේ කම්බයින් ෆුටින්ග්ස්. ගොඩක් කම්බයින් ෆුටින්ග් පාවිච්චි කරලා කොලම් 8ක් විතර පාවිච්චි කරලා තමයි පූල් එකේ මේක ලොකු පූල් එකක්. ඒකේ මැද තිබ්බ කොලම් එතන තිබ්බ සංවේදනය යම්කිසි දෙයක් නොවි අදාළ කොන්ත්‍රාත්කරුවට ඕන විදියට මැද තිබ්බ පාදම හාරලා. කියන්නේ වෙන වැඩකට හාරනකොට පාදම මතු වෙලා. ඇත්තටම මතු වෙලා. ඔව්, පාදම මතු වෙනකොට ඒක සන්නිවේදනය කරනකොට දිගටම හාරගෙන දිගටම හාරගෙන ගිහිල්ලා. දැන් මේක අන්ස්ටේබල්.